වර්ධක ආහාර අපි එදිනෙදා ගන්නා ආහාරවල අඩංගු පෝෂක පදාර්ථ අනුව එම ආහාර ප්‍රධාන කොටස් තුනකට වර්ග කරනවා ඒ ප්‍රධාන කොටස් තුන තමයි ශක්තිජනක ආහාර වර්ධක ආහාර සහ ආරක්ෂක ආහාර කියලා හඳුන්වන්නේ මේ වර්ග තුන අතරින් ශක්තිජනක ආහාර ගැන මම මීට කලින් වීඩියෝ එකක් කළා ඉහලින් දැක්වෙන ලින්ක් එක ක්ලික් කරලා ඒ වීඩියෝ එක බලුවහම ශක්තිජනක ආහාර කියන්නේ මොනවද කියලා අවබෝධ කරගන්න පුළුවන් දැන් බලමු වර්ධක ආහාර කියන්නේ මොනවද කියලා අපේ ශරීරයේ වර්ධනය කරන ආහාර වර්ධක ආහාර කියලා හඳුන්වනවා ශරීරයේ වර්ධනය කරන්න ප්‍රෝටීන් අඩංගු ආහාර ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙනවා ප්‍රෝටීන් අඩංගු ආහාර අපේ ශරීරයට ලබා ගන්න පුළුවන් ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා ඒ ක්‍රම දෙකෙන් එකක් තමයි සත්ත්ව ප්‍රෝටීන් ලෙස සතුන්ගෙන් ලබා ගන්නා ආහාර මගිනුත් සහ ශාක ප්‍රෝටීන් ලෙස ශාක වලින් ලබා ගන්නා ආහාර මගිනුත් ප්‍රෝටීන් ලබා ගන්න පුළුවන් සත්ත්ව ආහාර විදියට විවිධ මස් වර්ග සහ මාළු වර්ග දක්වන්න පුළුවන් ඒ වගේම තමයි ඉස්සෝ දැල්ලෝ බිත්තර වගේ සත්ව ආහාර වලත් සත්ත්ව ප්‍රෝටීන් මැනවින් අඩංගු වෙලා තියෙනවා ඊට අමතරව කරවල උම්බල කඩ වගේ සත්ව ආහාර වලනොත් ප්‍රෝටීන් ලබා ගන්න පුළුවන් ඒ වගේම තමා සත්වයන්ගෙන් ලබා ගන්නා කිරි වලිනුත් කිරි ආශ්‍රිත නිෂ්පාදන විදියට සලකන මී කිරි චීස් බටර් වගේ ආහාර වලිනුත් සත්ව ප්‍රෝටීන් අපේ ශරීරයට ලබා ගන්න පුළුවන් මේ විදියට සත්ව ආහාර මගින් අපේ ශරීරයට ප්‍රෝටීන් ලබා ගන්න පුළුවන් වගේම ප්‍රෝටීන් ලබා ගන්න පුළුවන් ශාක ආහාරත් තියෙනවා ඒ අතර ශාක වලින් ලබා ගන්නා මාංශ භෝග මගින් ඉතාමත් බහුලව ශාක ප්‍රෝටීන් ලබා ගන්න පුළුවන් මේ මාංශ භෝග අතර සෝයා බෝංචි වලට සුවිශේෂී තැනක් හිමි වෙනවා සෝයා බෝංචි මගින් ලබා ගන්න සෝයා ඇට මගින් ශාක ප්‍රෝටීන් ඉතාමත් ප්‍රබල ලෙස අපේ ශරීරයට ලබා ගන්න පුළුවන් ඒ වගේම තමයි සෝයා ඇට මගින් නිෂ්පාදනය කරනු ලබන සෝයා මීට් සහ ටෝෆු මගින් මනා ලෙස අපේ ශරීරයට ශාක ප්‍රෝටීන් ලැබෙනවා ඒ විතරක් නෙවෙයි මාංශ භෝග ගණයට අයත් වන කඩල මුං ඇට පරිප්පු කව්පි වගේ මාංශ භෝග ආහාර වලිනුත් අපේ ශරීරයට ඉතාමත් හොඳින් ප්‍රෝටීන් ලබා ගන්න පුළුවන් මීට අමතරව ශාක ආහාර අතර තියෙන අවර දඹල බෝංචි මෑ කරල් වගේ එළවලු වර්ග වලිනුත් තව දුරටත් අපේ ශරීරයට ප්‍රෝටීන් ලබා ගන්න පුළුවන් ඒ වගේම තමයි ශාකමය ආහාර හෝ සත්වමය ආහාර ගණයට වර්ග නොකරන ආහාරයක් වන හතු හෙවත් බිම්මල් මගිනුත් අපේ ශරීරයට ප්‍රෝටීන් ලබා ගන්න පුළුවන් දැන් ඔයාලා සියලු දෙනාටම අවබෝධ වෙනවා ඇති අපේ ශරීරයේ වර්ධනය කරන්න අවශ්‍ය වන ප්‍රෝටීන් ආහාර ලබා ගන්න පුළුවන් කොහොමද කියලා මේ ශරීරයේ වර්ධනය කරන ආහාර ලබා ගැනීමේදී අවධානය යොමු කළ යුතු කරුණු කිහිපයක් තියෙනවා ඒ කරුණු තමයි තමන්ගේ වයස තමන්ගේ රැකියාව තමන්ගේ රෝගී නිරෝගී බව සහ තමන්ගේ බර කියන කරුණු කිහිපයයි මේ කරුණු පිළිබඳව අවධානය යොමු කරලා වෛද්‍ය උපදෙස් මත ශරීරයේ වර්ධනය කරන ආහාර ලබා ගැනීම ඉතාමත් සුදුසු ක්‍රමයයි නිරෝගී සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් ගත කරන්න නම් මේ වර්ධක ආහාර නිවැරදිවම ගන්න සියලු දෙනාම වග බලා ගන්න ඕනේ අපේ ශරීරයේ වර්ධනය කරන වර්ධක ආහාර පිළිබඳ වීඩියෝ එක මම මෙතනින් අවසන් කරන්නයි මේ සූදානම් වෙන්නේ. මේ වගේ අධ්‍යාපනික වශයෙන් වැදගත් වෙන සහ සෞඛ්‍යමය වශයෙන් වැදගත් වෙන වීඩියෝ නිතර නිතර බලන්න නම් අපේ සිත්ඵල YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට පුළුවන් අපේ සිත්ඵල YouTube channel එකෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඉතාමත් පහසුවෙන් ඒ වීඩියෝ එක නරඹන්න. ඒ විතරක් නෙවෙයි මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න ඒ වගේම කමෙන්ට් කරන්න අනිත් අයට බලන්න ෂෙයා කරන්න නැවතත් මෙවැනි වීඩියෝ එකක් අරගෙන ඔයාලා සියලු දෙනාම හමුවට පැමිණෙන බලාපොරොත්තු වෙන් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්